tough and wanna hate this, I'll always show up. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up. අපි PVR වලට ඇවිල්ලා තියෙන ෆිල්ම් එකක් බලන්න. හලෝ ගායිස්, අද අපි මුලින්ම බලන ෆිල්ම් එක තමයි වාලම්පූරි. ඕගොල්ලොත් අනිවාර්යෙන් මේ මූවි එක බලන්න, මොකද මේ ෆිල්ම් එක next level. You know that Lord Buddha, Buddha බුදු වෙනකොට mudra is a very special mudra. You know. දැන් යමු අපි ඊළඟ ෆිල්ම් එක බලන්න. අපි දැන් වාලම්පූරි බලලා ඉවරයි. අපි යන්නේ දැන් සෙකන්ඩ් ෆිල්ම් එක බලන්න අපේ ලොටස් ටවුන්. නෑ, ලොටස් ටවුන්. අම්මට කිව්වද? තාත්තා. මේකත් ඉතින් ආයේ සුපිරි ෆිල්ම් එකක් තමයි. හලෝ ළමයි, අපි දැන් ෆිල්ම් දෙකක් බලලා ඉවරයි. අපි දැන් උදේටයි දවල්ටයි දෙකටම එකට කන්න යන්නේ. අපි ලන්ච් එක අරගෙන ඊට පස්සේ ගියා XL World එකට. අපි දැන් ඇවිල්ලා ඉන්නේ XL World එකේ. නෙළුම් කුළුණ පේන හරියට. ගායිස්, අපි බෝලිං කරන්න ගියාට අපිට බෝලිං කරන්න හම්බුන්නේ නෑ. මොකද එතන ලොකු කියු් එකක් තිබ්බා. ඊට පස්සේ අපි බෝලිං කරන එක අතෑරලා දාලා ප්ලේ ඒරියා එකට ගියා ප්ලේ කරන්න. චූටි ළමයි. මල් වගේ දරුවෝ. කෑ ගන්න එපා. ඔයගොල්ලන්ගේ කොහොමද ඔයගොල්ලන්ගේ අත්දැකීම? හොඳයි සුපිරි. මාර බය හිතුණා. දැන් තේරුණා ඒ ඇඩ්වෙන්චර් වහලා නෑ නර්සරි ටයිම් එකට ගියා. මාත් ගිහිල්ලා එන්න. බයයි. ඇඩ්වෙන්චර් වැඩි. XL World එකට පස්සේ අපි ආවා නෙළුම් කුරුණ බලන්න. Hello guys, අපි අද ඇවිල්ලා ඉන්නේ නෙළුම් කුරුණ බලන්න. අපි මුලින්ම උදේ ගියා නෙළුම් කුරුණ ෆිල්ම් එක බලන්න. ඊට පස්සේ අපි XL World එකට ගියා බෝලිං කරන්න. බට් එතන ගොඩක් ක්‍රවුඩ් එක හිටියා හින්දා අපිට බෝලිං කරන්න බැරි වුණා. දැන් අපි ඇවිල්ලා තියෙන්නේ නෙළුම් කුළුණ බලන්න. අපි නෙළුම් කුළුණ වලට ගිහලා දැන් බලමු උඩින් බැලුවාම කොළඹ පේන්නේ කොහොමද කියලා. කොතනින්ද තියෙන්නේ? අපිට නෙළුම් කුළුණ උඩ ඉඳන් කොළඹ දිහා බැලුවහම පේන්නේ මෙන්න මේ විදිහට. අද දවසේ සුපිරි. මරු දවසක් අම්මෝ ඇස් දෙක. ඔය දවස නම් ඇත්තටම හොඳයි. තව කිලෝමීටර් 100ක් යන්න තියෙනවා. අද දවසේ ඇත්තටම හොඳයි කට්ටියත් එක්ක ෆස්ට් ටයිම් නෑ. අයියෝ මගේ සුදු මහත්තයත් ආව නම් මට මීට වඩා සතුටු වෙන්න තිබ්බා. අවුලක් නෑ මගේ සුදු වුණත් හොඳයි. අද දවස හොඳයි. හොඳයි. එයත් හිටියා නම් තවත් හොඳයි. මං ඊළඟ එකට අනිවාර්යෙන් එක්කන් එනවා. ඔයගොල්ලෝ බලන්න ඊළඟ වීඩියෝ. හොඳයි අද ට්‍රිප් එක. ඉතින් ගායිස් අද වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. තවත් මේ වගේ වීඩියෝස් බලන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් ගායිස් see you later. මොකද පරක්කු වුණේ? මං පරක්කු නෑ. ඕගොල්ලෝ ආ කිව්වනේ කොහොමද පරක්කු වෙයි කියලා. ඒ හින්දා මං නිකන් ඕන කමින් පරක්කු වුණා පොඩ්ඩක්. දැන් මහාම රෙකෝඩ් කරන්න එපා. අර ඉන්නේ රෙකෝඩ්. හරි නෑ නංගි පේන්නේ නෑ. නංගි අත කිසි කලේ. ඔව් දෙවි 18 ප්ලස් කියලා ඉතින් ඉන්නේ. ඒකේ මලේ වුණා නේද? කෑ ගහලා එන්න ඕනේ. ඔය දාන්න එපා. ඒක මරු.. හරිම බය හිතෙනවා. මන මාර ෂෝක් අනේ ඒක. තව 100ක් තියෙනවද? නෑ මේක ගන්න පුළුවන්. ඒක දෙන්න. අන්තිම එක.